ඉතින් සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න අද වීඩියෝ එකෙන් අපි ලෑස්ති වෙන්නේ AI වලින් සෝං එකක් හදන්න. ඉතින් කවුරුත් දන්නවා මේ වෙනකොට කෘත්‍රිම බුද්ධිය එහෙම නැත්නම් AI පාදක වෙච්ච ගොඩක් යෙදවුම් අපිට බලා ගන්න ලැබෙනවා. ඉතින් මම අද ලෑස්ති වෙන්නේ AI වලින් සෝං එකක් හදන්න. right. ඉතින් මම මේ විදිහට දාගන්නම් write a beautiful song about mom. අද අපි සින්දු හදන්න යන්නේ අම්මා right. ඉතින් මම මේ හදන්න පාවිච්චි කරන ටූල් එකයි මම නැත්නම් සයිට් එකේ පොඩි ලිමිට් එකක් තියෙනවා. ඒක නිසා තමයි මම මේ විදිහට maximum characters 600ක් වගේ දාගන්න තීරණය කරේ. ඒකලගේ maximum characters 750ක් වගේ තමයි lyrics දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙතනට 600ක් වගේ දාලා මේක generate කරගන්න. ඉතින් මේ විදිහට අපේ සෝංග එක ජෙනරේට් වෙන අපිට බලා ගන්න පුළුවන්. කොහොමුණත් මට හිතෙන්නේ නම් මේකේ නම් ලොකු කැරක්ටර්ස් ප්‍රමාණයක් තියෙනවා. අපේ ලිමිට් එකට මෙයා මේක හදලා නැහැ. ඒක ෂුවර්. හරි අපි බලමු යාට දීලා අපිට ඕන කැරක්ටර්ස් මෙච්චරයි කියලා අපි යාට කියමු බලන්න. right. ආයා ජෙනරේට් කරනවා. හැබැයි මේකත් කැරක්ටර්ස් 600ට 750ක් පන්නලා ඒ හයාවේ කොමරි අපි මේක කොපි කරලා දාලා බලමු අපේ ටූල් එකට. right. මම මේ කොපි කරගන්නම්. ඊට පස්සේ අපි යනවා අපේ අනිත් සයිට් එකට songr.ai සයිට් එකට. ඉතින් මේක තමයි මම සෝංග එක හදන්න පාවිච්චි කරන ටූල් එක වෙන්නේ. right. මේ විදිහට සයිට් එක අරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ SongR.ai කියන සයිට් එක. ඉතින් මෙතනින් ආවට පස්සේ අපිට පුළුවන් try SongR app now කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට categories 4ක් බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති category එකක් යටතේ ඔයාලට songs දා ගන්න පුළුවන් totally free. right. මම මෙතන පළවෙනි category එක තෝරගන්නම්. මම මෙතන I have my own lyrics කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මම කලින් කිව්වා වගේ මම මෙතන තියෙන character limit එකක් තියෙනවා. characters අපිට දාන්න පුළුවන් ගාණක් තියෙනවා. ඉතින් මේ limit එක නිසා අපිට පොඩ්ඩි අවාසියක් වෙන්න පුළුවන්. නමුත් අපිට ලොකු වැඩක් කරගන්න පුළුවන් ටූල් එකක් තමයි මේක. කොහොම වුණත් අපි කලින් ගත්ත සෝංග එකේ මේ විදිහට characters බර ගාණක් තියෙනවා ඔයාලට පේනවා ඇති. හරි මම මේක අනිවාර්යයෙන්ම අඩු කරගන්න ඕනේ. අපි මොකක්ද ඒකට කරන්නේ? right. අපි බලමු. මම මෙතන මෙයාට කියන්නම් I want 10 line song. again line 10ක වගේ song එකක් මම මෙයාගෙන් ඉල්ලන්නම්. බලමු එතකොට මොකද වෙන්නේ කියලා. හරි. ඉතින් අපි ඒකත් බලමු කොහොමද වෙන්නේ කියලා. මට හිතෙනවා මෙතනත් සමහර විට අපිට අවශ්‍ය ප්‍රමාණයට වඩා characters වැඩි ඇති කියලා. right. මේකත් අපි copy කරලා දාලා බලමු. right. characters 94යි වැඩි. right. මම හිතනවා අපිට මෙන්න මේ විදිහට මේගොල්ලෝ දීලා තියෙන මේ instructions වගේ දේවල් ටික අයින් කරගත්තොත් අපිට මේකේ characters limit එක ගන්න හදා ගන්න පුළුවන් වෙයි කියලා. ඒ නිසා මම මේ දීලා තියෙන දේවල් ටික අයින් කරගන්නවා. ඒ දේවල් ටික මම හිතන්නේ මම ඔක්කොම අයින් කරගත්තා. ඒ වුණත් කොහොමත් තවමත් characters 56ක් limit එකට එහා තියෙනවා. right. මම මේ line ටික ලං කරගන්නම්. මේක ලං කරා කියලා ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඇත්තටම characters එක දෙක පොඩි වෙනසක් වෙන්නේ. right. බලමුකෝ අපි ටිකක් කරලා ඊට පස්සේ ඉතින් AI එකෙන් අපිට මේක හදා ගන්න බැරි වුන නිසා මම අන්තිම line ටික මේක අයින් කරලා දානවා. ඔයාලට මේ song එක හදලා පෙන්නන්න ඕන වෙන නිසා. right. අන්තිම line ටික අයින් කරාට පස්සේ අපිට song එක මේ විදිහට එන්නේ. දැන් කිසිම අවුලක් නැතුව අපිට මේක generate කරගන්න පුළුවන්. right. ඔයාලට මෙතන පේනවා Emily and Kevin කියලා නම් දෙකක් තියෙනවා. ඉතින් මේක අපි දැනට Emily ගේ පැත්තට මේ dot එක දාලා තියෙන්නේ. දැන් අපිට මේක female voice එකකින් තමයි song එක ලැබෙන්නේ. අපි Kevin ගේ පැත්තට දැම්මොත් එimhe අපිට male voice එකකින් අපේ song එක render කරගන්න පුළුවන්. right. ඉතින් මම මේක female එකකින් මේ විදිහට render කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා පොඩි වෙලාවක් මෙයා ගන්නවා මේ song එක render කරන්න.
හරි. ඉතින් ඔන්න ඔය විදිහට අපේ සෝංග එක දැන් රෙන්ඩර් වෙලා ඉවරයි. අපිට දැන් මේක ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේක ෂෙයා කරන්න පුළුවන්, ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. තාමත් ෂෙයා සහ ඩවුන්ලෝඩ් කියන දෙක ඇවිල්ලා නැහැ. මට හිතෙන්නේ මේක තාමත් රෙන්ඩර් වෙන ගමන් තියෙන්නේ. අපිට මේ විදිහට මේක ප්ලේ කරලා බලන්න පුළුවන්. Mom, your love shines so bright, guiding me through day and night. Your embrace, a safe retreat. With you, my heart finds complete. Oh, Mom, you're my guiding light. In your love, everything feels right. You lift me up when I'm feeling low. With you, sacrifices never cease. Your love brings me inner peace. Through thick and thin, you're always there, showing me how much you care. වගේම ඔඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම දැනට ඔඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. රයිට්. ඉතින් ඔඩියෝ එක ඩවුන්ලෝඩ් වුණා මේ විදිහට. හරි. ඉතින් මං අද කතා කරේ ඔයගොල්ලොත් එක්ක සෝංග එකක් AI වලින් ජෙනරේට් කරන්න කොහොමද කියන එක ගැන විතරයි. ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු අපි කොහොමද වීඩියෝ එකක් මේ සෝංග එකට හදාගන්න කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් ඔයගොල්ලොත් එක්ක කතා කරනවා අපි කොහොමද ලස්සන වීඩියෝ එකක් මේකට ජෙනරේට් කරගන්න කියලා. ඉතින් මේ සෝංග එකට ලස්සන වීඩියෝ එකක් හදලම අපි YouTube එකට අප්ලෝඩ් කරමු. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක දැන්ම ෂෙයා කරන්න. ඒ වගේම subscribe කරන්න මාව මේ වගේ වැදගත් වීඩියෝ එක ඉස්සරහටත් එකතු වෙන්න.